හොඳයි. මෙන්න මේ ඇම්ප් එක තමයි මම අද ඔයාලට දෙන්න තීරණය කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට පේනවා මේ වගේ පොඩි ඇම්ප් එකක්. පොඩි වුණාට මේක සවුන්ඩ්ස් හොඳයි. ඉතින් අද වීඩියෝ එක අවසානයේදී මම මේ වීඩියෝ එක සම්බන්ධව පොඩි ප්‍රශ්නයක් අහනවා ඔයාලගෙන්. ඉතින් ඒකට උත්තර ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඊට පස්සේ මම මේ ඇම්ප් එක ඒ අතරින් එක්කෙනෙකුට ලබා දෙන්න තීරණය කරලා තියෙනවා. හොඳයි අපි යමු වීඩියෝ එකට එනම්. සුබ දවසක් කියලා පිළිගන්නවා මුලින්ම. ඉතින් අද සබ් එකක් ප්‍රෙපෙයාර් කරන්න කියලා බලුවේ මේක Innovex තමයි සබ් එක. ඉතින් මේක වැඩ කරන්නේ මොකුත් ඔන්න බලන්න මම ප්ලග් කරනවා. ලයිට් මොකුත් පොත් වෙන්නේ නැහැ. මේක ඔන් වෙන්නෙත් නැහැ. ඉතින් මේ පැත්තේ ස්විච් එක ඔන් ඔෆ් කරාට කිසිම දෙයක් වැඩ කරන්නේ නැහැ. අපි බලමු මේක කොහෙන්ද පටන් ගන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අන්නම ගලවගත්තා. අන්නම තමයි තියෙන්නේ මේක. ඉතින් ට්‍රාන්ස්ෆෝමරය වගේම සර්කිට් එක ඇතුලේ තියෙන සබ් ස්පීකර් එක. ඉතින් මේකේ තියෙන්නේ නම් නම්බර් පේන්නෙත් නෑ. TDA 2030 IC 3ක් තමයි තියෙන්නේ. අපි බලමු. මේකේ අපි බලමු මුලින්ම මේකේ මේ වගේ දෙයක් වුණාම මේක ඔන් වෙන්නේ නැති නිසා අපිට මුලින්ම බලන්න තියෙන්නේ මේකේ ෆියුස් එක ඒ වගේ මේ වයර් එක හොඳද කියලා. මම මුලින්ම එතන බසර මෝඩ් එකට දාගන්න මීටරේ. ඒකට ලේසි. මම බලනවා මේකේ වයර් එක වැඩිද කියලා මුලින්ම. මෙන්න මෙතන තමයි මේ තියෙන එක වයර් එකක්. මේ තියෙන නිල් පාට එක අනිත් වයර් එක. මෙතන ස්විච් එක, මෙතන ෆියුස් එක. ඒ වගේම මෙතනත් ෆියුස් එකක් තියෙනවා. මම මුලින්ම වයර් එක බලන්න මෙතන මේකයි එතනයි බලනවා. ඒ වයර් එක වැඩ. ඒ වගේම මේක අනිත් පැත්ත අපිට ඇවිල්ලා තියෙන මෙන්න මෙතෙන්ට නිල් පාට වයර් එක. ඒ වගේම ස්විච් එක ඒ වයර් එකත් වැඩ කරනවා. ඒ වගේම මේ වයර් එකත් වැඩ කරනවා. අපිට ස්විච් එකෙන් පස්සේ ස්විච් එකට කලින් වයර් එක නෙවෙයි ස්විච් එකට පස්සේ මම බැලුවේ. ඒ කියන්නේ වයර් එක හොඳයි, ස්විච් එකත් හොඳයි. ඊළඟට අපිට බලන්න මෙතන ඇතුලේ තියෙන ෆියුස් එක. ඒ ෆියුස් එකත් හොඳයි. එහෙමනම් අපිට ඊළඟට බලන්න වෙන්නේ ට්‍රාන්ස්ෆෝමර් එක. ට්‍රාන්ස්ෆෝමර් එක බලන්න මෙන්න මේකත් මෙතෙන්ටත් තියලා බලන්න ඕන. ඉතින් බසර් එක වැඩ කරන්නේ නැහැ. අපිට බලන්න වෙනවා ඒක ඕම්ස් පැත්තට තමයි දාගන්න වෙන්නේ. රයිට්. ඕම්ස් වලට දාගෙන මම මෙතන ඕම්ස් එකට දාලා මේ විදිහට අල්ලනවා. ඔයාලට පේනවා ඉතින් මෙගා ඕම්ස් 0.774.5ක් වගේ වෙන්න කියන්නේ කිලෝ ඕම් 750ක් විතර මේක පෙන්වලා තියෙනවා. ඉතින් එච්චර පෙන්වන්න දෙයක් නැහැ. ඒ වගේ මම මෙහෙම අතින් ඇල්ලුවට පස්සේ ඒ පෙන්වන ප්‍රමාණය තමයි ඒ පෙන්වන්නේ. හරි. අපිට ඒක ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඇනලොග් මල්ටිමීටර් එකෙන් මම මෙතනදී ඇනලොග් එක ගත්තා. ලේසි. එතකොට අපි බලමු මේක මම ඕම්ස් පරාසයට දාගත්තා. හරි. මම දැන් මෙතන ට්‍රාන්ස්ෆෝමර් එකේ ප්‍රයිමරි පැත්තට මේ විදිහට මීටර එක සම්බන්ධ කරනවා. ඒතර මීටරේ කිසිම රීඩින් එකක් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ මේකේ ප්‍රයිමරි පැත්ත
ට්‍රාන්ස්ෆෝමර් එකේ ප්‍රයිමරි පැත්ත පිච්චිලා තියෙනවා. මම සෙකන්ඩරි එක පොඩ්ඩක් චෙක් කරලා බලනවා. ඔව් මෙන්න මේක තමයි සෙකන්ඩරි පැත්ත. සෙකන්ඩරි පැත්ත අපිට පුළුවන් මෙන්න මෙතනින් සම්බන්ධ කරලා බලන්න. ඔව් සෙකන්ඩරි පැත්ත හොඳයි. ඉතින් ප්‍රයිමරි පැත්ත තමයි පිච්චිලා තියෙන්නේ. අපි මේකට ට්‍රාන්ස්ෆෝමර් එකක් දාගන්න වෙනවා. ඉතින් අපි දැන් හොඳටම ෂුවර් මේකේ ට්‍රාන්ස්ෆෝමර් එක තමයි පිච්චිලා තියෙන්නේ. ට්‍රාන්ස්ෆෝමර් එක දාලා බලමු අපි මේකට දැන් කොහොමද මේක වැඩ කරනවද කියලා. හරි මෙන්න අලුත් ට්‍රාන්ස්ෆෝමර් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි අලුතින් ගෙන ආපු ට්‍රාන්ස්ෆෝමර් එක. ඉතින් මේ සයිස් එකටම මේක තියෙනවා මෙතන ඇන දාන ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇන තව්ව එහෙම ඒවා හරියටම තියෙනවා. එතකොට අපි බලමු මේක. ඉතින් මම දැන් අලුත් ට්‍රාන්ස්ෆෝමර් එක ඔයාලට මතක ඇති මම කලින් පරණ ට්‍රාන්ස්ෆෝමර් එක චෙක් කරා. එතකොට මේකේ ප්‍රයිමරි පැත්ත වැඩ කරේ නැහැ. ඔව් ප්‍රයිමරි පැත්ත වැඩ කරන්නේ නැහැ. අපි ගලවපු ට්‍රාන්ස්ෆෝමර් එකේ. එතකොට මම දැන් අලුතෙන් ගෙන ආපු එක මෙන්න මේ විදිහට රීඩ් කරන්න ඕන. ඔයාලට පේනවා ඒක මීටරේ වැඩ කරනවා. ඉතින් ඒක එහෙම තමයි ප්‍රයිමරි එක පැත්ත. සෙකන්ඩරි එක පැත්ත ෆුල් පෙන්නනවා. මීටරේ කටුව ෆුල් වැඩ කරනවා. එහෙම තමයි සෙකන්ඩරි එක පැත්ත පෙන්වන්නේ. හරි අපි ට්‍රාන්ස්ෆෝමර් එක මේකට දාගමු දැන්. රයිට් මෙහෙම තමයි මතක ඇති මම මේක ගලවද්දි මෙතන මේ වයර් කපලා ගත්තේ. මොකද මට ඒතකොට මේ ෆියුස් එක දාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතන ස්විච් එකටම පාස් කරලා දාන්න. නමුත් මම ෆියුස් එක ගන්න ඕන නිසා මෙතනින් වයර් එක කපලා ගත්තා. දැන් මෙතන අපිට පුළුවන් අලුත් ට්‍රාන්ස්ෆෝමර් එක වයර් දෙක පාස් කරගන්න. ඉතින් ඒ වගේම තමයි පරණ ට්‍රාන්ස්ෆෝමර් එකේ මෙතන ක්ලිප් එකක් තියෙනවා. ඉතින් මම ක්ලිප් එක අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට පුළුවන් මේ වයර් තුන බෝඩ් එකට පාස් කරගන්න. ඉතින් මෙහෙම බැලුවොත් මෙතන තියෙනවා අපේ රෙක්ටිෆයර් 4 DC කරන්න ගත්තු. ඉතින් මේක ඩුවල් සප්ලයි නිසා තමයි මේ විදිහට ෆුල් වේ ට්‍රාන්ස්ෆෝමර් එකක් දාලා තියෙන්නේ. අපි බැලුවොත් මෙතන ලොකු ස්මූතින් කැපැසිටර් දෙකක් තියෙනවා. මේක පැහැදිලිව බලා ගන්න පුළුවන් වෝල්ට් 25ක කැපැසිටර් දෙකක් තමයි තියෙන්නේ. ඔව් ඒ වගේම ඇතුලෙන් තියෙනවා පේන්නේ කැමරාවට හරියට 3300. ඉතින් මේකේ කැපැසිටර් දෙක ඇවිල්ලා තියෙන්නේ 3300 වෝල්ට් 25ක කැපැසිටර් දෙකක්. ඉතින් මෙන්න මෙතන මම දැන් ක්ලිප් එක ගලවගත්ත ට්‍රාන්ස්ෆෝමර් ක්ලිප් එක පැහැදිලිව පේනවා. AC ground AC කියලා තමයි මෙන්න මේ පින් තුනට තමයි අර ක්ලිප් එක අපිට සම්බන්ධ කරලා තිබුණේ. ඉතින් මේක පුළුවන් අපිට මේ පැත්තෙන් මෙතනින් ඒ විදිහට පාස් කරගන්න. මැද එක ground එක දෙපැත්ත දෙක AC. ඉතින් මේ ට්‍රාන්ස්ෆෝමර් එක පාස් කරද්දි අපි ground එකට මේ මැද වයර් එකත් AC දෙකට මේ දෙකත් පාස් කරනවා. ඉතින් ඒක වයර් දෙක මාරු වුණාට ප්‍රශ්නයක් නැහැ. AC වයර් දෙක. ඉතින් මේ පැත්ත AC ඉන්පුට් එක අපේ ප්‍රයිමරි පැත්ත. ඉතින් හොඳට බලාගන්න මේක පාස් කරද්දී ග්‍රවුන්ඩ් එක විදිහට මේ මැද වයර් එක අපි හරියට ග්‍රවුන්ඩ් එකට පාස් කරලා ඊට පස්සේ මේ දෙක සෙන්ටර් AC දෙකට පාස් කරගන්න. මොකද මේ වයර් එකක් මාරු වුණොත් අපිට මේක හරියට වැඩ කරන්නේ නැතුව යනවා. ඒ නිසා තමයි මම නැවතත් කිව්වේ ග්‍රවුන්ඩ් එක හරියට එතෙන්ටම පාස් ගන්න ඕන කියලා. හරි අපි මේක පාස් කරමු දැන්. මුලින්ම මම ට්‍රාන්ස්ෆෝමර් එක යන දාලා මේකට හයි කර ගන්නවා. හරි මෙන්න ට්‍රාන්ස්ෆෝමර් එක එන දාලා තද කරගත්තා. දැන් හෙලවෙන්නේ එහෙම නැහැ. දැන් අපිට තියෙනවා මෙතන සෙකන්ඩරි එක පැත්තේ වයර් තුන මෙතන
අපේ AC input කරන තැනට පාස් කරන්න. ඉතින් මෙතන තමයි තියෙන්නේ. මැද එක ground එකත් දෙපැත්ත දෙක AC කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මම නැවත නැවතත් කිව්වේ හරියට අපි ground එක බලලා මැද එකට පාස් ගන්න ඕන. හොඳයි මම වයර් ටික පාස් ගන්නවා දැන්. හරි ඔන්න බලා ගන්න මෙතන මේ මැද එක තමයි ground එක විදිහට තියෙන්නේ. ඉතින් ඒ පාත් එක මේ විදිහට මෙහෙම මෙතන මම කැපැසිටර් එකේ මේ පින් එකට පාස් ගන්නවා. මම මෙතනට පාස් කරන්න නැති වෙන්න හේතුව මෙතන ළඟ වැඩි ඒ වගේම එතන කැඩෙන්න පුළුවන් ඉක්මනටම. ඒ නිසා තමයි මම මේ වගේ තැනකට පාස් ගන්න. ඉතින් මේ අනිත් පින් එක වලට පේන මෙන්න මෙතෙන්ට පාත් එක තියෙනවා. මම මෙතෙන්ට පාස් ගන්නවා. ඒ වගේම අනිත් AC ලයින් එක තමයි මේ. ඒ ලයින් එක ගිහලා තියෙන මෙන්න මෙතෙන්ට මම මේ විදිහට මෙතෙන්ට පාස් කරනවා. right අපි ලයින් එක නම් පාස් එකෙන් ඉවරයි. අපි බලමු දැන් හරි ඔන්න ඔයාලට පැහැදිලිව පේනවා දැන් ඒ ටික අපි වැඩ පාස් එකෙන් ඉවරයි. දැන් දෙන්නමට ප්‍රයිමරි පැත්ත මෙතෙන්ට සම්බන්ධ කරගන්න. ඉතින් මම මේ fuse එක පාවිච්චි කරන නිසා තමයි මෙතනින් වයර් එක කපලා ගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් fuse එක නැතුව පාවිච්චි කරනවා නම් මෙතනින් මේ වයර් එක පන්නලා කෙලින්ම ස්විච් එකට පාස් ගන්නත් පුළුවන්. මොකද මේ fuse එක නොදා පාවිච්චි කරන්න තිබුණා. මට හිතුණා fuse එකත් එක්කම දානවා නම් හොඳයි කියලා. ඒකයි මම fuse එකත් එක්කම මේක පාස් ගන්නේ. හරි අපි දැන් චෙක් කරලා බලමු. මම මේක වයර් ඔක්කොම ටික දැන් පාස් කරගෙන ඉවරයි. ඒ වගේම මේ ගලවපු අනිත් ක්ලිප් ටික මම දැන් මේකට සම්බන්ධ කරගන්නවා. right මම දැන් මේක ස්විච් එක ඔෆ් කරලා බලමු. හරි සප්ලයි දෙනවා බලන්න. ඔව් සබ් එක ඔන් වෙනවා දැන්. ඔයාලට මේකේ හම් එක ඇහෙනවා ඇති. පෙන් එකක් ගහලා ප්ලේ කරලා බලමු. ඔන්න ඉතින් සබ් එක අපි සම්පූර්ණයෙන්ම වැඩ ඉවරයි. දැන් මේකේ කිසි ප්‍රශ්නයක් නැතුව අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් ට්‍රාන්ස්ෆෝමර් එක දාගත්තට පස්සේ. ඉතින් ඒ වගේම මේකේ මම දැන් ඔයාලට දාලා පෙන්නුවේ පොඩි ස්පීකර් දෙක නැතුව සබ් ස්පීකර් එක විතරයි. ඒ නිසා තමයි බේස් විතරක් මේකෙන් ඇහුනේ. අපි මේක බලමු. අපි අනිත් පැත්ත හරවලා මේක දාලා බලමු. මම දැනට ඇන ටික දා ගන්නවා මේ පැත්තෙන්.
හරි. ඔන්න කිසි ප්‍රශ්නයක් නැතුව මේක දැන් වැඩ කරනවා. කිසි අවුලක් නැහැ. ඉතින් ඔයාලා දකින්න ඇති මේකේ රිපෙයාර් එකට වෙලා තිබුණේ ට්‍රාන්ස්ෆෝමර් එක පිච්චිලා තිබුණා. ඉතින් අපි ට්‍රාන්ස්ෆෝමර් එක මේකට අලුතෙන් දාගත්තා. දැන් කිසි ප්‍රශ්නයක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි තිබුණ ට්‍රාන්ස්ෆෝමර් එක. අපි මේකේ ක්ලිප් එක තිබුණේ නැහැ. ඉතින් නිකන් පාස්සලා ට්‍රාන්ස්ෆෝමර් එක මේකට දාගත්තා. හරි. ඉතින් අපි රිපෙයාර් එක කරලා ඉවරයි. ඉතින් මම මේක පටන් ගද්දිම ඔයාලට කිව්වා මෙන්න මේ ඇම්ප් එක ඔයාලට මම ලබා දෙනවා කියලා. මේක වීඩියෝ එක අවසානයේ මේ සම්බන්ධව ප්‍රශ්නයක් අහනවා කියලා. ඉතින් මම මේකේ ප්‍රශ්නේ ඔයාලගෙන් අහනවා. ඒකට හරි උත්තරේ ඔයාලා ගන්න ඕන. ඊට පස්සේ මම මේ ඇම්ප් එක ඔයාලට එතනින් එක්කෙනෙකුට මේ ඇම්ප් එක ලබා දෙනවා. ඉතින් මම මේකේ අද වීඩියෝ එකෙන් අහන ප්‍රශ්නය තමයි මේකේ අපි ට්‍රාන්ස්ෆෝමර් එක දාද්දී මේකේ තිබුණ ස්මූතින් කැප් දෙකක් ඩුවල් සප්ලයි කරන තැන. ඉතින් කැපැසිටර් වල අගය තමයි මම අහන්නේ. වෝල්ටේජ් එකත් ඒ වගේම වැලියු එකත් දෙකම සඳහන් කරලා එවන්න. ඒ වගේම ඒක එවන්න ඕන වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. කැපැසිටර් වල වැලියු එක සහ වෝල්ටේජ් එක කීයද කියලා. මොකද මම ඊට පස්සේ එතනින් හරි උත්තරේ වන අයගෙන් එක්කෙනෙක් තෝරගෙන එයාට මේ ඇම්ප් එක ලැබෙන්න සලස්වනවා. ඉතින් ඔයාලට කියන්න ඕන සබ්ස්ක්‍රයිබර්ස් 10000ක් ලැබීම නිමිත්තෙන් තමයි අද මේ පොඩි ගිෆ්ට් එකක් ඔයාලට ලබා දෙන්නේ. ඉතින් ඔන්නෝම තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ. Innovex Subwoofer එකක් රිපෙයාර් කළා. ඒ වගේම පොඩි ගිෆ්ට් එකක් විදියට මේ ඇම්ප් එක ඔයාලට ලබා දුන්නා. ඉතින් එච්චරයි ඔයාලට අද වීඩියෝ එකෙන් කරේ. ඔයාලට බලා ගන්න පුළුවන් රිපෙයාරින් එක සම්බන්ධව ඉතින් පොඩි රිපෙයාරින් එක තමයි අද වීඩියෝ එකෙන් කරේ. ඉතින් ඒ වගේම වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනටම එන්නම්.